අයිබෝන් සුබ සතියක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැම දෙනෙක්ටම. ඉතින් මේ සතියේ තාමත් වැදගත් වීඩියෝ එකක් අරගෙන තමයි මම ඔයාලව හමු වෙන්න ආවේ. ඒ තමයි කොරියානුවන්ගේ රුව රැක ගැනීමේ රහසක් වන රයිස් ක්‍රීම් එක හදන්නේ කොහොමද කියලා දෙන්න. මේ රයිස් ක්‍රීම් එක ගැන කතා කරද්දී මේක මේ වන විටත් ඉතාමත් ජනප්‍රියයි. ඕගොල්ලොත් භාවිතා කරලා ඇති. ඉතින් භාවිතා කරන්න දන්නේ නැති කෙනෙක්ට සහ භාවිතා කරන්න කැමති කෙනෙක්ට පාවිච්චි කරලා බලන්න තමයි මම අද මේක කියලා දෙන්නේ. ඉතින් මෙහි තියෙන විශේෂත්වය තමයි රයිස් ක්‍රීම් එකෙන් අපේ සමේ පැහැය වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම සමේ තියෙන ලප කෙලල් අඩු කරගන්නත් පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද මේ ක්‍රීම් එක හදාගන්නේ කියලා. දැන් අපි රයිස් ක්‍රීම් එක හදාගන්න ලෑස්ති වෙලා තියෙන්නේ. මේ විදිහට බෙරි කරගත්ත බත් ටිකක් ඕන. ඔයාලා කැමති හාල් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ පෙරා ගන්න එකක් ඕන, භාජනයක් ඕන. ඊට පස්සේ මේ වගේ දාගන්න පුළුවන් භාජනයක් ඕන ක්‍රීම් එක. කෝන් ෆ්ලවර් ටිකක් අවශ්‍ය වෙනවා. විටමින් E ටැබ්ලට් එකක් ඕන වෙනවා. දෙහි චුට්ටක් ඕන වෙනවා. මී පැණි හැන්දක් ඕන වෙනවා. මම පොඩ්ඩක් බත් ටික බ්ලෙන්ඩ් කළා. මොකද එතකොට අපිට මේක පෙරා ගන්න පහසු වෙන නිසා. ඔයාලට අවශ්‍ය කරන ප්‍රමාණයට බත් ටික ගන්න. ටික හොඳට පොඩි කරලා මේ විදියට පල්ලෙහා පේන විදියට ක්‍රීම් ටිකක් වෙන්න ගන්න ඕන. දැන් මේ විදියට පේස්ට් එකක් ඔයගොල්ලන්ට ඇවිල්ලා තියෙනවා තඹපු බත් වලින්. ඊට පස්සේ මේකට මම එකතු කරගන්නවා දෙහි බිංදු කිහිපයක්. කෝන් ෆ්ලවර් ඉතාමත් ස්වල්පයක් එකතු කරගන්නවා මේකට. මී පැණි ඉතාමත් ස්වල්ප ප්‍රමාණයක් එකතු කරගන්නවා. විටමින් E ටැබ්ලට් එකක් ඔයාලා කැමති නම් එකතු කරගන්න පුළුවන්. හැබැයි පිම්පල්ස් වගේ තියෙනවා නම් එකතු කරගන්න එපා විටමින් E. විටමින් E නැත්නම් ඔලිව් ඔයිල් හෝ පොල් තෙල් බිංදුවක වගේ ප්‍රමාණයක් මේකට එකතු කරගන්න. දැන් අපේ ඩේ ක්‍රීම් එක එහෙම නැත්නම් රයිස් ක්‍රීම් එක ලෑස්ති. මේක ඔයගලන්ට ෆ්‍රිජ් එකේ දාලා සතියක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. දැන් මේක මෙන්න මේ විදිහට ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මතක ඇති අපි අල ක්‍රීම් එක හදලා ගෑවා. ඉතින් ටික වෙලාවක් යද්දී අන්න ඒ වගේ ගතියක් දැනෙනවා. ඉතින් ඔයාලට පුළුවන් කැමති නම් මේක ටික වෙලාවක් තියෙන්න ඇරලා මූණේ පැය භාගයක් වගේ තියෙන්න ඇරලා සෝදලා ඉවත් කරගන්නත්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේක දිගටම තියාගන්නත්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩාක් වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම කියන්න ඕන අපි කලින් කිව්වා වගේ අල ක්‍රීම් එකේදී වගේ මේකේ මූණේ තනින් තන කුඩු වගේ තියෙනවා. ඉතින් ඒ වගේ අවස්ථාවක ඕගොල්ලන්ට මේක හොදලා ඉවත් කරගන්න පුළුවන්. එහෙම නැතිනම් ඔයාලට පුළුවන් ටිෂු එකකින් පිහදාන්න. එතකොට සාමාන්‍ය ක්‍රීම් එකක් ගෑවහා සමානව මූණ තියෙනවා. කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එහෙනම් ඉතින් භාවිතා කරලා ප්‍රතිඵලත් මට කියන්න අමතක කරන්න එපා. මම ෆලෝ කරන්න මගේ Instagram එක salon tisu, මගේ Facebook page එක salon tisu. ඒ වගේම මම subscribe කරන්න සහ මේ වීඩියෝ එක අනිත් අයත් එක්ක share කරගන්නත් අමතක කරන්න එපා. එහෙනම් ලබන සතියේ තවත් වැදගත් වීඩියෝ එකක් එක්ක එකතු වෙනකම් ගිහිල්ලා එන්න.